Hello everybody, welcome back to Limitless English. අදත් ඔයාලා Limitless English එක තමයි එකතු වෙලා ඉන්නේ. So today we are going to learn the difference between the UKVI IELTS and the normal IELTS that you know. Right. Now, දැන් අපි කරන්න යන්නේ UKVI IELTS මොකක්ද? ඒ වගේම ඔයාලා මේ normally දන්න IELTS එක මොකක්ද කියන ඒ දෙකේ වෙනස ගැන කතා කරන්න තමයි මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් අපි බලමු මොකක්ද මේ දෙකේ වෙනස. ඔයා කරන්න ඕනේ මොකක්ද කියන එක තීරණය කරන්නේ කොහොමද කියලා. If you're planning to migrate to UK in case of studies or a working purpose, you have to show or you have to sit for an examination which is secured by the UK Home Office. That means UKVI academic or general or else the IELTS life skills test. ඒ කියන්නේ ඔයාලා UK වලට migrate වෙන හිතනවා නම් studies වලට එහෙම නැත්නම් ඔයාලගේ working purpose වලට ඔයාලා මෙන්න මේ UK Home Office එකෙන් secured කරපු එහෙම නැත්නම් එයාලා approve කරපු test format එකකට test language English language test එකකට face කරන්න ඕනේ. ඒකට ඒ test වර්ග දෙක තමයි UKVI academic general කියන ඒ test එක එහෙම නැත්නම් IELTS life skill කියන test එක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ UKVI සහ ඔයාලා දන්න අර normal IELTS කියන එකේ වෙනස. එහෙම නැතුව IELTS life skill test එක ගැන නෙමෙයි. ඒක අපි පොඩ්ඩක් පැත්තකට තියමු. ඉස්සෙල්ලා අපි මුලින්ම අපි කතා කරලිමු UKVI IELTS සහ IELTS test එකේ වෙනස. මෙන්න මේ මම කලින් කිව්වා UK Home Office එකෙන් approved වෙන test දෙක තමයි IELTS UKVI සහ IELTS life skill කියන test දෙක. අර IELTS අපි හැමතැනම යන කරන IELTS එක වෙනම එකක්. හරිද? එතකොට දැන් මම කියන්නම් UKVI IELTS එකයි අපි normally generally දන්න IELTS එකයි අතර වෙනස්කම් මොනවාද කියලා කිව්වොත් UKVI IELTS එකේ තියෙනවා academic general කියලා. ඒකත් normally අපි IELTS දන්න විදිහට general එක යන්නේ job purpose වලට, academic එක යන්නේ studies වලට. එතකොට normal IELTS එක වගේම තමයි මෙන්න මේ UKVI කියන IELTS වල paper content එක, marking, ඊළඟට structure ඒ හැමදේම, ඒ කියන්නේ difficulty බව, ඒ කියන්නේ ගැඹුරු බව ඒ හැමදේම එක වගේ. හැබැයි පුංචි වෙනසකට තියෙන්නේ ඒකේ test report format එක වෙනස්. IELTS test report format එක වගේ නෙමෙයි. මෙන්න මේ UKVI test report format එක. ඒ කියන්නේ ඔයාලගේ results එහෙම නැත්නම් report එකේ එන විදිය වෙනස්. ඒ වෙනස තමයි UKVI IELTS test report එකක ඔයාලගේ home office එකේ කියන්නේ UK home office මෙන්න මේ approved home office එකේ location එකේ තමයි කරේ කියලා. ඒකේ චුට්ටි වෙනසක් එනවා. reference number එකක් දෙනවා ඔයාලට. අන්න ඒ reference number එකත් include වෙනවා UKVI IELTS test report එකේ. අනේ එහෙක විතරයි එක වෙනසකට තියෙන්නේ. අනිත් සියලුම දේ paper structure එක, content එක, ඊළඟට difficulty එක ඒ හැමදේම IELTS exam එකටම සමානයි. ඉතින් දැන් කෙනෙක්ට අහන්න පුළුවන් දැන් මම මොකද්ද කරන්න ඕනේ? මම UK යන්න ඉන්නේ. එතකොට මම කරේ normal IELTS එක. එතකොට මම දැන් UKVI නැතුව යන්න බෑ කියලා. එහෙම එකක් නැහැ. ඔයාලා ඉස්සෙල්ලම කරන්න ඕනේ ඔයාලගේ ටෙස්ට් එක බුක් කරන්න කලින්. කියන්නේ IELTS ටෙස්ට් එක ලියන්න කලින් ඔයාලා හරියටම දැනගන්න ඕනේ ඔයාලගේ කොලෙජ් එක, යුනිවර්සිටි එක, නැත්නම් පෝස්ට් ග්‍රැජුවේට් ඩිප්ලෝමා එකක් කරන ඉන්ස්ටිටියුට් එක ඒකෙන් ඔයාගෙන් ඉල්ලන IELTS exam එක මොකක්ද කියන එක. හරිද? ඒක ඔයාලා අනිවාර්යයෙන්ම හොයාගන්න ඕනේ. ඒකට ඔයා බලන්න ඕනේ IELTS කරොත් ඒක ඒගොල්ලන් පිළිගන්නවද? එහෙම නැත්නම් යාලා UKVI IELTS එකේ academic එකමද ඕනේ කියලා. හරි ඒක අනිවාර්යයෙන්ම ඔයාලගේ ඉන්ස්ටිටියුට් එකෙන්, යුනිවර්සිටි එකෙන්, කොලෙජ් එකෙන් ඒක approved වෙන්න ඕනේ. මොකද ගොඩක් government approved universities, ගොඩක් universities UK වල තියෙන government approved universities normal IELTS academic text එක එයාලා පිළිගන්නවා. ඒ රිසල්ට් එක පිළිගන්නවා. UKVI academic කරන්න ඕනේ නැහැ. හැබැයි සමහර ඒවා ඒගොල්ලන් mention කරලා තියෙනවා ඔයාලට ඕනේ UKVI test එකෙන් academic මාක් එකක් තමයි කියන එක. ඒකේ තියෙක ඔයාලා අනිවාර්යයෙන්ම හොයන්න දැනගන්න ඕනේ. ඔයාලගේ යුනිවර්සිටි කෝස් එකේ, ඩිග්‍රී එකේ, ඩිප්ලෝමා එකේ තියෙන රික්වයර්මන්ට්. සමරයිස් එකක් විදිහට නැවතත් කියන්නම්. IELTS examinations ගත්තම 3ක් තියෙනවා. ඒ 3 තමයි normally ඔයාලා දන්න IELTS exam එක. ඒක ඕන රටකට යන්න පුළුවන් එක. අනිත් දෙක තමයි UK Home Office එකෙන් secured කරන test දෙක. එකක් UKVI අපි අද කතා කරපු එක, අනිත් එක IELTS life skill එක.
එතකොට අපි දැන් මෙන්න මේ දෙක දැන තමයි මෙච්චර කල් මගේ වීඩියෝස් වලින් කතා කරලා තියෙන්නේ. අද මම කරේ මෙන්න මේ normal IELTS එකයි UKVI IELTS එකේ තියෙන වෙනස. ඉදිරි වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙන්නම් මොකද්ද මේ IELTS life skill කියන්නේ කියලා. හරිද? එතකොට මේ UK යන කට්ටියට තමයි මෙන්න මේ life skill IELTS එකයි UKVI IELTS එකයි අදාළ වෙන්නේ UK යනවන. හරිද? එතකොට දැන් මම කලින් කිව්වා වගේ ඔයාලට මෙන්න මේ normal IELTS එකත් පෙන්වන්න පුළුවන් UK වලට ඒක ඔයාලා හොයන්න ඕනේ. මේක පුළුවන් නම් මේක අනිවාර්යෙන් කරන්න ඕනේ නැහැ. UKVI IELTS එක. එතකොට UKVI IELTS එකම කරන්න අවශ්‍යතාවයක් නැහැ UK යන කෙනෙක්ට. IELTS academic එක උනත් පෙන්වන්න පුළුවන් යාගේ ඩිග්‍රීස් වලට. හැබැයි ඒක ඔයාලා හරියටම හොයාගන්න ඕනේ. හරි. ඊළඟ දවසේ වීඩියෝ එක මම ඔයාලට කියලා දෙන්නම් මොකද්ද මේ UK යන කට්ටියට especially UK යනින්න කට්ටියට මම කියලා දෙන්නම්. ඔයාලා කරන්න ඕනේ UKVIද IELTS life skill test එකද කියන එක. ඒක අනිත් රටවල් වලට යන්න හිතාගෙන ඉන්න අයට එහෙම නැත්නම් normal IELTS කරන්න ඉන්න අයට එහෙම බලපාන්නේ නැහැ. UK නායට තමයි UKVI සහ IELTS life skill එක දෙකෙන් මොකද්ද කරන්න ඕනේ කියලා තෝරන් ගන්න ඕනේ. ඒක ඉදිරියේදී කරන්න. ඒ වගේම තව වීඩියෝ එකක් එන්න ගමන් තියෙන්නේ මොකද්ද C2 එක IELTS එකේ වෙනස්කම් ටික. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක්ස්ප්ලනේෂන් එක හොඳටම ක්ලියර් කියලා. වඩ ක්වෙස්චන් එකක් මොනවා හරි තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. අමතක නොකර channel එක subscribe කරලා bell icon එක hit කරන්න notification එන්න. Goodbye and see you. Please subscribe my channel and share with your friends.